හායි හායි කොහොමද ඔයාලට? ඉතින් අද උදේම ගියා බයික් එක සර්විස් කරන්න. හරිද? ඒකොලා මේ ගෙදරට වෙලා නිකන් ඉන්න ගමන් පොඩියට YouTube එකට ව්ලොග් එකක් කරන්න හිතුවා. උදේ ඉස්සෙල්ලාම ගියා බයික් එක සර්විස් එකට දාන්න කලින් වැලිමඩ කඩනංගර එකෙන් මේ වොෂ් කරගන්න. ඉතින් වාහනේ වොෂ් කරගෙන එතන හිටිය අයියා කෙනෙක් පොඩ්ඩක් කකුල් දෙක එයාගේ මේ වෙලා තියෙන ටයර් පාව හොඳට අතුල්ලලා වොෂ් කරලා සුපිරි සර්විස් එකක් දුන්නා ඒ අයියා. ඊට පස්සේ ගියා වැලිමඩ රණසිංහ මෝටර්ස් එකෙන් සර්විස් කරගන්න බයික් එක. මං දන්නේ එතන ප්‍රී වොෂ් කරනවා කියලා, මේ දන්නේ නැතුව කලින් කණ්ණංගර එකෙන් වොෂ් කරගෙන ගියා. මේ තියෙන්නේ ගයිස් අපේ ගම. ලස්සනයිද? ලස්සන විව් එකක් තියෙනවා වටේ. මොකද හිතන්නේ ඔයාලා අපේ ගම ගැන? තව දෙයක් FB එකේ ගොඩක් යාළුවෝ බැනලා තිබුණා මේ කොණ්ඩේ රවුල කපලා පොඩ්ඩක් පිළිවෙලට ඉඳපන් පිළිවෙලට ඉඳපන් කියලා. ඔන්න දැන් කොණ්ඩේ රවුල කැපුවා ඈ. කපලා තියෙන්න ඔන්න. දැන් මොකද කියන්න තියෙන සහෝදරවරුනි ඔයාලට? මේ පැත්තේ එළවලු නම් තියෙන නැති වෙන්න ඕනේ තරම්. එළවලු ඕනේ කමෙන්ට් එකක් දාන්න. ඔයාලට එවන්නම් එළවලු ටිකක්. තවත් ව්ලොග් එකක් ඉක්මනට හම්බ වෙමු එහෙනම්. කරන්න ව්ලොග් එකක් නැති කමට මේ ව්ලොග් එක කරේ. ඉතින් ඔයාලට මොන වගේ ව්ලොග්ස් ඕනේ කියලා පහලින් කමෙන්ට් එකක් දාලා යන්න. ඉස්සරහට ඔයාලා කැමති ව්ලොග්ස් දෙන්න බලාපොරොත්තු වෙනවා. YouTube subscribe කරන්න, TikTok follow කරන්න, ඒ වගේම Facebook follow කරලා එකතු වෙන්න. හැමෝටම ජය වේවා.